need to try it first. Amisha, Minol. Boru kiyanne ba Amisha. Ai mehema boru kiyanne. Ha? Sajeevi boruwak ne kiwwe. Mokak? Mokakda dan muli sindu mokakda kiyanne? Obe pemma danne da menasin. Hayen kiyanne hayen kiyanne? Obe pemma danne da menasin. Ida passe? Ade pem hangum ne da men danenne. Da ade pem hangum eda men danunne.
එදා මෙන්ම තමයි දැන්ලා තියෙන 94මයි. එදත් 94යි අදත් 94මයි. ඒ කියන්නේ එදා මෙන්ම ඒ ආදරය ඒ විදිහටම ඒ ඉලක්කම් වලින්ම දැන්ලා තියෙනවා. ඒත් එක්කම මේ සීසන් එකේ අපි එදා කිව්වා 94 තමයි වැඩිම කියලා. ඉතින් තමන්ගේ වාර්තාව තමන් විසින්මත් සම කරගන්නවා 94ක ප්‍රතිශතයක් අමීෂ මිනෝල් ලබාගෙන. නිරෝෂාට අදාහ ගන්න බෑ වගේ ටික තාම නිකන් ෂොක් එක වගේ. හරි. ඇයි එහෙම ෂොක් වෙලා? නෑ, ඒක මගේ කාරණාවක්. මේ ඒක තමයි අහන්නේ. ඒක ප්‍රසිද්ධිය කියන්න බැරි කාරණාවක්. ආ, එහෙම කියන්න. අමීෂා කොල්ල බය, ඔයා බයට බෝ, ඔයා සම්බන්ධ නෑ කාරණාවට. හරි හරි, අමීෂ සම්බන්ධයෙන් දේවල් විතරක් කතා කරමුකෝ. ප්‍රසිද්ධ කියන්න පුළුවන්. ඔව්, අමීෂ ඇත්තටම පොඩ්ඩක් ඉන්න, මේ කාගෙන් හරි අහලින් මං ආයෙ උත්තර දෙන්න. හරි, කාගෙන්ද? අමල්, අමල් ගිය වතාවෙත් අවසාන මොහොතේ තමයි මන අපේ පළ කරන්නේ. අදත් ටිකක් පරක්කු වෙලා තමයි මන අපේ පළ කළේ. ඔව්, මම ඉතින් ගීත අහගෙන හිටියා, ගුවක් අහගෙන හිටියා. අහගෙන හිටියා වගේම පොඩ්ඩක් මමත් ෂොක් වෙලා හිටියේ. හේතුව? ඒකත් පෞද්ගලික කාරණාවක්. මම ෂොක් වෙලා හිටියේ මොකටවත් නෙවෙයි. මම ඇත්තටම කල්පනා කරුවා මේ දැන් අමීෂ කියන්නේ අමීෂට හොඳ ෆෑන් බේස් එකක් තියෙන කෙනෙක්. ඉතින් බලාගෙන හිටියා, මොකද මේ අමීෂ 50ක් විතර 50 ගානක් ඇවිල්ලි වල ශානොත් දීලා නිරෝෂත් මේ එහෙම වෙනකොට ඉතින් බලාගෙන හිටියා, මොකද මේ ඒ කියන්නේ මෙයාට එන්න ප්‍රමාණය අනුව මේ හිතා ගන්න බැරි ගඩක් මෙහෙම ස්ටක් වෙලා ඇවිල්ලා, ඒ කියන්නේ ආපු යුව ටික එන්න විදියක් නැතුව බ්ලොක් වෙලා තිබිලා දිනවා මෙහෙම. ඉතින් ඒකත් එක තමයි, ඒක එක පාටම ඉතින් කඩාගෙන ආපු එක තමයි බලා ෂොක් වෙලා හිටියේ. ඉතින් ඒක පෞද්ගලික කාරණාවක් කියලා වල හිතේ තියාගෙන හිටුයි කියන්න. ඔයා ෂොක් වුණානේ ආපහු, මටත් මොකද්ද තියෙන්නේ කියලා ඒකෙන්ද කියන්න ඕන. අවුලන්නේ. හරි, නිරෝෂා දැන් දැන් අමීෂ ගැන කතා කරන්න. අමීෂගේ අනන්‍යතාවයට ඇත්තටම ආකර්ෂණයක් ඇති වෙනවා. ඒ කියන්නේ අමීෂ මහා ලොකු දෙයක් ගීතය තුළ කරන්න උත්සාහ කරන්නේ නැහැ. ඔහු ඉතා සරලව තමන් ගීතයක් තෝරාගෙන ඒ ගීතයට අදාළව තමන්ගේ හැඟුම් ප්‍රකාශනය තමයි සිද්ධ කරන්නේ. ඒ හැඟුම් ප්‍රකාශනය තුළ හරිම අව්‍යාජ බවක් තියෙනවා. ඒ අව්‍යාජ බවත් එක්ක තමයි ඔයාට මේ තරම් පිරිසක් ආදරය කරන්නේ අමීෂ. ඒ කියන්නේ දැන් හිතලා මම කටහඬක් හදලා මම ඒකට මගේ නැති හැඟීමක් එකතු කරලා එහෙම නැත්තම් કૃતિම දෙයක් නිර්මාණය කරලා යමක් ප්‍රකාශ කරන්න ගියාම ඒක දැනෙනවා මිනිස්සුන්ට. මම අමීෂගේ දකින්නේ අපේ ගුණදාස කපුගේ මහත්තයාගේ වගේ අර ඒ අර තමන්ගේ හරිය අව්‍යාජ තමන්ගේ හැඟීම් ප්‍රකාශනයක් තමයි. ඒක තමයි ඔහුටත් මේ තරම් පිරිසක් ආදරය කරන්නේ. ඔබටත් මම හිතන්නේ මේ තරම් පිරිසක් ආදරය කරන්නේ අව්‍යාජ බව නිසාම තමයි. ඒ හඬේ තියෙන අනන්‍යතාවය ඒ සියලු දේවල් එක්ක ඇත්තටම ආකර්ෂණයක් ඇති වෙන්නේ මේ දේවල් වලට. වෙනස් වෙන්න එපා, මෙහිම මෙයන්. ශියා, අමීෂ මිනෝල්, භාවනාවක් වගේ. සාමාන්‍ය භාවනාවක් දිගින් දිගටම යද්දි ඒක ආගමක් වෙනවා. හරි පොඩි වෙනසක් තියෙන්නේ. ඒ පරතරය හොඳින් තේරුම් ගන්න. මට හිතෙනවා ඔයා ඔයා ගිටාර එක අරන් ඇවිල්ලා ඔයා කැමතිම සින්දු ටික තෝරගෙන තියෙනවා. ඔයා ගෙදර ඔයා ආසාවට ඔයා ආදරය කරන ටික නිකන් ඉති කියන ටික දැනෙනක තමන්ට ඇඬෙන්න ඕනන්නේ. තව එක එක්ක අඬවන්න නේද? මට ඇඬෙන්නේ අඬපන් කිව්වට කොහොමද? සතුටින් ඉන්න. එහෙම හිතුවම සතුට ලැබෙනවා වගේ එකක් නෙමෙයි. මං සතුටු නම් තමයි තව කෙනෙක්ට සතුටක් දෙන්න පුළුවන්. ඒක හොඳටම පේනවා අමීෂ. ඒක තමයි අර නිරුත්තර වෙන්නේ. ඒක තමයි මෙහෙම පුපුරලා යන්නේ ජනතාවගේ ආදරය හැම වෙලාවෙම. එතකොට අරක තමයි මට කියන්න තියෙන්නේ භාවනාවක් වගේ. ඒකට එකම හේතුව ඔයා ඔයාට ආදරය හිතනම කෑල්ල ඇවිල්ලා අපිට පෙන්නේ. මම ඒකට හරිය ආදරේ. ඒක දැනෙනවා වැඩි.
ekamaru suba patanawa hama welama meka me e bhavanaatmaka feel ekak oyage tiyenne minissunta danena de honda vidihata pawichchi karanna puluwan wenna shaktiya labenna kiyala prarthana karana gamanma oyage sangeetha jeevithe me balayat ekka godak dura duwanna kiyala man prarthana karana හොඳයි අමීෂ එහෙනම් ඒ 94ක බලයත් එක්ක යන්න පුළුවන් ප්‍රථම ස්ථානයටම දැනට